අයිබෝන් iFix ලංකා YouTube channel එකට කවුරුත් සාදරයෙන් පිළිගන්නවා. අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න ආවේ ඔයාගේ Android phone එකේ පාවිච්චි කරන්න හොඳම නැති app පහක් ගැන. ඔයා දැනටමත් මේ app පාවිච්චි කරනවද? ඒ වගේම මේ apps වල තියෙන භයානක තත්ත්වය මොකද්ද? ඒ වගේම මේ apps වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් apps App Store එකේ එහෙම නැත්නම් Play Store එකේ තියෙනවද? මේ දේවල් ගැන අපි කතා කරමු වීඩියෝ එකට ගිහින්. ඔයා තාමත් iFix ලංකා YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් පළවෙනි තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරන්න. එහෙම වුණොත් තමයි අපේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. වීඩියෝ එකට ගිහින් බලමු මොනවද ඔයාගේ Android phone එකට install කරන්න හොඳම නැති app පහ කියලා. මුලින්ම පොඩ්ඩක් Android users ලාගේ හිත රිද්දන්න හදන්නේ මම දන්නවා මොකද මේ app එක ගොඩක් කට්ටිය පාවිච්චි කරලා තියෙනවා ඒ වගේම මේ app එක ගොඩක් කට්ටිය කැමතියි. මේකට හේතුව තමයි මේ app එක ගොඩක් වේගවත් ඒ වගේම light space එකක් තමයි ඔයාගේ phone එකෙන් ගන්න storage එකෙන් ගන්න. මේ app එක web browser එකක්. ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය පාවිච්චි කරලා ඇති සමහරට දැනටමත් පාවිච්චි කරනවා ඇති. ඒ තමයි UC web browser එක. මේක නිෂ්පාදනය වෙලා තියෙන්නේ චීනයේ නිෂ්පාදනය වෙච්ච app එකක් විදිහට තමයි මේක හඳුන්වන්නේ. මේ app එකේ තියෙන භයානක තත්ත්වය තමයි ගොඩක් web browsers වලින් user ආරක්ෂා කරන්න encryption method පාවිච්චි කරනවා. පරිගණක ආරක්ෂක පරීක්ෂකවරු මත බල කරලා තියෙන්නේ මේ web browser එකේ එවැනි encryption methods ගොඩක් අඩුවෙන් තමයි පාවිච්චි වෙන්නේ කියලා. මේ නිසාම ඔයාගේ පුද්ගලික දේවල් එහෙම නැත්නම් ඔයාගේ දත්ත මේ වගේ දේවල් තවත් කෙනෙකු අතර පත්වීමේ වැඩි ඉඩ කඩක් මේ web browser එක හරහා තියෙනවා. මේ web browser එක හරහා සම්ප්‍රේෂණය වෙන දත්ත තවත් පුද්ගලයෙක්ට hacker කෙනෙක්ට එහෙම නැත්නම් attack කරන කෙනෙක්ට ලබා ගැනීමේ vulnerabilities බොහොමයක් ඇතුළත් වෙනවා කියලා මේ සම්බන්ධ උනන්දුවක් දක්වන පර්යේෂකයන් විසින් මත පළ කරලා තියෙනවා. දැන්ටත් ඔයා UC browser එක පාවිච්චි කරනවා නම් මම ඉල්ලීමක් කරනවා UC browser එක අයින් කරලා ඔයාලට පුළුවන් alternative apps විදිහට Firefox web browser එක එහෙම නැත්නම් DuckDuckGo එහෙම නැත්නම් Google Chrome එක පාවිච්චි කරන්න. දෙවෙනි app එක විදිහට මම කතා කරන්න යන්නේ කුණු ගොඩවල් අයින් කරන app එකක්. කුණු ගොඩවල් අයින් කරන්න අපි ඉස්සර ඉඳලාම අත්දැකීම් තියෙනවා. තවත් කුණු ගොඩක් ගෙනත් දැමේ අත්දැකීම් අපේ ශ්‍රී ලාංකිකයන් විදිහට තියෙනවා. ඉතින් මේ app එකෙත් මෙහෙම දෙයක් තමයි වෙන්නේ. අපි junk files storage එක clear කරගන්න, battery health එක තියාගන්න මේ වගේ දේවල් වලට විවිධ app පාවිච්චි කරනවා. මේ app වලින් අපි බලාපොරොත්තු වෙනවා junk file clear කරලා ඒ වගේම අපේ phone එකේ speed එක වැඩි කරලා lag වෙන සම්භාවිතාව අඩු කරලා මේ වගේ දේවල් කරලා දෙවි කියලා. ඉතින් ගොඩක් users ලා පාවිච්චි කරන්න ගන්න මේ ගොඩක් app වලින් ඇත්තටම අපි බලාපොරොත්තු වෙන දේ වෙන්නේ නැහැ. අපි හිතනවටත් වඩා මේ app වලින් කරන්නේ තියෙන speed එකත් අඩු කරලා දාන එක. එහෙම නැත්නම් ඔයාගේ තියෙන battery health එකත් තව drain කරන එක. මේ විදිහට app පාවිච්චි කරන එකෙන් ඔයා කරන්නේ ඔයා අනවශ්‍ය කරදරයක් ළඟා කරගන්න එක. මේ app එකේ නම තමයි Clean It. මේක Play Store හරහා මිලියන ගණනක් downloads වෙලා තියෙනවා. ඒ වුණාට මේ app එකෙන් ඔයාගේ phone එකේ සිද්ධ වෙන විශාල විශේෂත්වයක් නැහැ. ඒ වෙනුවට මේකෙන් ටොන් ගණනක් ඔයාගේ privacy concerns වලට access ඉල්ලනවා. මේ access අරගෙන ඒගොල්ලෝ කරන දේ ගැන පැහැදිලි කිරීමක් ලබා දීලා නැහැ. ඒ කියන්නේ transparency එක නැහැ. මේ වගේ app එකක් ඔයාගේ phone එකට දාගෙන නිකන් අනවශ්‍ය කරදරයක් ඇති කරගන්නවට වඩා හොඳයි. ඔයාලට හොඳ alternative විසඳුම් තියෙනවා. හොඳ app එකකින් මේ කරදරය නැති කරගන්න. storage එක full වෙනවා නම් ඔයාගේ phone එක හිර වෙනවා නම් ඔයාලට පුළුවන් Greenify වගේ app එකක් පාවිච්චි කරන්න. CC Cleaner වගේ app එකක් පාවිච්චි කරන්න. මේ app වලින් ඔයාට කරදරයක් නැතුව ඔයාගේ වැඩේ කරගන්න පුළුවන්. මේ Clean It වගේ app එකකින් වෙන්නේ ඔයා අනවශ්‍ය කරදරයක් ඔයාගේ phone එකකට දාගන්න එක. තුන්වෙනි app එක විදිහට මම කතා කරන්න යන්නේ Play Store එකේ මිලියන් 14කට වඩා downloads තියෙන virus guard එකක් ගැන. ඇත්තටම ඔයා virus guard එකක් කියලා මේ virus guard එක දාගත්තොත් ඔයා කරන්නේ virus guard එකක් කියලා virus එකක් දාගන්න එක. මොකද මේ app එකෙන් ගොඩක් ඔයාලට වැඩකට නැති අනවශ්‍ය වෙළඳ දැන්වීම් ප්‍රචාරය කරනවා. ඒ වගේම මෙහි විශේෂතා කියලා CPU cooler, battery server මේ වගේ තවත් පහසුකම් ලබා දෙනවා කියලා තිබ්බට අපිට පෙනෙන අන්දමේ CPU cool වීමක්වත් කිසිම app එකකින් ලැබෙන්නේ නැහැ මේ app එකේ තිබ්බට. මම දකින කිසිම app එකකින් CPU cool වීමක් බලාපොරොත්තු වෙන්න බෑ. අපිට පුළුවන් අපේ run වෙන apps වල ගන්න එහෙම නැත්නම් අපේ ඒ වෙලේ run වෙන services නවත්වනවා වගේ දේවල් තමයි කරන්නේ. ඒ වගේම අනවශ්‍ය files delete කරනවා වගේ දේවල් තමයි අපිට කරගන්න පුළුවන්. මේ app එකේ කියලා තියෙන දේවල් වලින් කිසිම දෙයක් අපට
ඇත්තටම අත්විඳින්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා මේ වෛරස් ක්ලීනර් කියන ඇප් එක ඔයා ඩවුන්ලෝඩ් කරන්න එපා කිසිම වැඩකට නැති ඇප් එකක්. ඔයාලට වෛරස් ප්‍රශ්න තියෙනවා කියලා හිතනවා නම් වෛරස් ගාඩ් එක ඕනම කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න Kaspersky, Avast, AVG වගේ apps ඕන තරම් Play Store එකේ බලා ගන්න පුළුවන්. මේ apps වලින් එකක් ඔයාලට තෝරගෙන ඔයාගේ වෛරස් ගාඩ් එක විදිහට තියාගන්න පුළුවන්. මේ වගේ නොදන්න එහෙම නැත්නම් ඔයාට විවිධ ඇඩ්වර්ටයිස්මන්ට් වලින් මේ වගේ app install වෙන්න පුළුවන්. ඔයා පාවිච්චි කරන තවත් app එකක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් විදිහට මේ වගේ app ඇවිල්ලා install වෙන්න පුළුවන්. සමහරට ඔයා දන්නේ නැතුව ඇති ඔයාගේ ෆෝන් එකේ දැනටමත් මේ වගේ app එකක් install වෙලා ඇති. check කරලා බලන්න මේ වගේ app එකක් ඔයාගේ ෆෝන් එකේ තියෙන එක ඔයා දාගන්න අනවශ්‍ය කරදරයක්. බලමු අපේ හතරවෙනි වාසනාවන්තයා කවුද කියලා. හතරවෙනි වාසනාවන්ත app එක විදිහට මම කතා කරන්න යන්නේ Super VPN කියන app එක ගැන. මේ VPN app පාවිච්චි කරද්දී අපි ගොඩක් මීට අවුරුද්දකට දෙකකට කලින් ගොඩක් VPN පාවිච්චි කරා. මේ app වලින් ගොඩක් කට්ටිය මගෙනුත් අහලා තිබ්බා මේ app එක හොඳද මේ app එක හොඳද. ඇත්තටම VPN app ගැන ලොකු අදහසක් දෙන්න ගොඩක් අමාරුයි. මොකද මේ apps වල ලොකු විස්තරයක් ඒ ආයතන වලින් ලබා දීලත් නැහැ අපිට පරිශීලකයන්ගෙන් ලබා ගන්නත් බැහැ. ඒ වුණාට මේ Super VPN කියන app එක ඔයා පාවිච්චි කරන්න එපා. බොහෝ පරිගණක ආරක්ෂක විශ්ලේෂකින් පවසන ආකාරයට මේ app එකෙන් හැකර්වරුන්ට වර්නබිලිටිස් ගොඩක් හිස්තැන් ගොඩක් හදලා දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ දත්ත ඔයා මේ VPN එක දාගෙන ඔයාගේ හුවමාරු කරන දත්ත වලට තවත් කෙනෙක්ට man middle attack එකක් එහෙම නැත්නම් තවත් පුද්ගලයෙක්ට ඇතුළත් වීමේ ප්‍රවේශ වීමේ හැකියාවක් මේ app එක හරහා හැදෙනවා කියලා ගොඩක් විශ්ලේෂකයන් ප්‍රකාශ කරනවා. ඉතින් ඇයි ඔයා අවදානමකට වැටෙන්නේ මේ වගේ app එකක් පාවිච්චි කරලා ඔයාලට පුළුවන් not VPN වගේ සාමාන්‍ය පිළිගත්ත app එකක් පාවිච්චි කරන්න ඔයාගේ VPN service එකක් විදිහට. ඔයා දැනටමත් Super VPN වගේ app එකක් පාවිච්චි කරනවා නම් අවදානමක් ගන්න නැතුව not VPN වගේ සාමාන්‍යයෙන් හොඳයි කියලා බොහෝ දෙනෙක් ප්‍රකාශ කරන app එකක් පාවිච්චි කරන්න. පස්වෙනි app එක විදිහට මම එක නිශ්චිත app එකක් කියන්නේ app කිහිපයක් ගැන කියනවා. ඔයාලට යම්කිසි දැනුමක් ලබා ගන්න app එකක් download කිරීමේදී කොහොමද අපි මේ app එක තරමක් දුරකට හෝ ආරක්ෂිතද කියලා දැනගන්න. ඔයා දැකලා ඇති 4K wallpapers, lie detectors, X-ray scanner මේ වගේ ෆෝන් එකෙන් කරන්න බැරි දේවල් ගොඩක් සඳහන් වෙච්ච apps තියෙනවා. ඔයාගේ එක එක විචූරණ apps තියෙනවා. එක එක විවිධ ලස්සන දේවල් ඕගොල්ලන්ට පෙන්නලා ඇත්තටම ඇතුලේ කිසි දෙයක් නැති apps තියෙනවා. බැලුම් උඩ යවන app මේ වගේ තේරුමක් නැති apps අරගෙන ඔයාගේ ෆෝන් එක අනාරක්ෂිත තත්වයකට පත් කරගන්න එපා. ඇත්තටම සාමාන්‍ය රෙකමන්ඩ් කරපු කට්ටිය රෙකමන්ඩ් කරන apps විතරක් ඔයාගේ ෆෝන් එකට ගන්න. අනවශ්‍ය apps අරගෙන ඔයා දන්නවා කීයටවත් X-ray scanner app එකක් ගත්තා කියලා ඔයාට X-ray scan ගන්න බෑ ෆෝන් එකකින්. ඒ වුණාට මම දැකලා තියෙන ගොඩක් කට්ටිය මේ වගේ දේවල් විශ්වාස කරනවා. ඉතින් මොකටද මේ අනවශ්‍ය කරදර ෆෝන් එකට දාගන්න? ඔයාගේ ෆෝන් එක කාලයක් කිසිම කරදරයක් නැතුව පාවිච්චි කරන්න නම් ගොඩක් වෙලාට පොඩි සර්ච් එකක් දාලා බලන්න ඔයා විශේෂ app එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් users ලා පාවිච්චි නොකරන විදිහ app එකක් පාවිච්චි කරන්න යනවා නම් ඔයාට පුළුවන් පොඩි සර්ච් එකක් දාලා බලන්න මේ app එක ඔයාට ආරක්ෂිතද කියලා. මේ වගේ දේවල් ගැන හොයලා බලලා app එකක් download කරන්න නිකන් නිස්කාරණේ අනවශ්‍ය කුණු ගොඩවල් ෆෝන් එකට ඇතුළත් කරගන්න එපා. ඔයා තමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පාලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. මේ වීඩියෝ එක කාට හරි වටිනවා කියලා හිතනවනම් අනිවාර්යයෙන්ම share කරන්න. මම දන්නවා මේ වීඩියෝ එක ගොඩක් කට්ටියට වටිනවා. මොකද මේ වගේ දේවල් ගැන ගොඩක් කට්ටිය දැනුවත් නැහැ. ඒ වගේම අනවශ්‍ය කරදර වල වැටෙන්නේ නැතුව ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරන්න මේ වගේ දේවල් ගැන දැනගන්න ඔයාට පුළුවන් අපේ YouTube channel එකත් එක්ක අපේ Facebook account එකත් එක්ක මේ වගේ අපේ social media accounts එක join වෙන්න කමෙන්ට් කරන්න. ඔයත් දන්න මේ වගේ apps තියෙනවා නම් තව කට්ටියට දැනගන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.